මැණිකේ දන්නවද අපි කොහෙද යන්නේ කියලා? නෑ නේ. කොහෙද යන්නේ? අපි යන්නේ Colombo shopping festival. Colombo shopping festival එකේ තමයි ලාභෙට බඩු ගන්න තියෙන හොඳම තැන. එහෙනම් මටත් අරන් දෙනවද? නැත්තම් ඉතින් මැණිකේට අරන් දෙන්න නැතුව මං කාට අරන් දෙන්නද? මේ බය වෙන්න එපා. මේ සැරේ ඇතෙක් බරට බඩු ටික අරන් දෙනවා. හොඳේ. හිනා ඉක්මන් කරලා යමන්කෝ. යන ගමන් අරන් දෙනවා. හරි හරි හරි. දැනට ආව නේද? අප්පට එහෙනම් පිනෝ බැහැලා යමන්. මැණිකේ ආවනම් මේක තමයි ලංකාවේ අඩුවටම බඩු ගන්න තියෙන තැන. මේ පැත්ත මේ පැත්ත හොඳයි. මේ පැත්තට යන්කෝ. මේ පේන්නේ නැද්ද? ඒගොල්ලෝ නිකන් ඕවා හදලා දෙන්නේ. බොණ්ඩ වුණත් පුළුවන් නේද? ඔව් බොණ්ඩ වුණත් පුළුවන්. හරි හරි. මැණිකටත් දෙන්න. හරි. දැන් අපි මොන පැත්තටද යන්නේ? දකුණට. නෑ වම. ඉඳලා ඉඳලා. බලන්නකෝ ගේන එක. මැණිකේ ගන්න හැම බඩුවම මං එපා කරේ තියන් යන්නේ. මං එපා යකෝ සල්ලි ගෙවන්න ඕක මොකද්ද කරේ තියන් යන්නේ? ආරච්චි මට කලිසමක් අඳින්න ඕනේ. පුට්ටා. නෑ මං කිව්වේ විනාශයි. මේ රටේ ලෝකෙ මිනිස්සු හිනස්සන්නද මං මේ මිනිස්සු හදන්නේ? කොහොමද ඉතින් හිනා වෙන එක නෑ ආරච්චි මහත්තයෝ. ඔන්න ඔය මැණිකේ ගන්නකො. අනේ හරි කලිසම් තියෙනවා ආරච්චි. ඔය ඉරිච්ච එහෙම ගන්න එපා. අනේ ආරච්චි මට මේක. ඉතින් දෙයියනේ සල්ලි දීලා මොකටද ඉරිච්ච එකක් ගන්න? ඒක ලස්සනයි නේ. මේ බලන්නකෝ දැන් මේ රස කැවිලි. ඈ මං කිව්වනේ එන්න කලින් කෑමක් තියෙනවා බීමක් තියෙනවා ඇඳුම් තියෙනවා ගෙදරට ඕන හැම දෙයක්ම මෙතන තියෙනවා. මං ආරච්චි මහත්තයෝ මං එකක් ගන්නද? හරි කාට හරි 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 එකයි එකයි. මේ මට ලස්සනට තියෙන්නේ. ඔය පංකාදේ මැණිකේ. පිනා උඹත් වරෙන්කෝ. පාට කඩේ. අනේ පංකාදේ ආරච්චි මහත්තයෝ. කලමුද්දකුත් වැටුණා නම් ඒකේ ඩ්‍රෙස් එක හරි හරිම ලස්සනයි නෑ. ඉතින් මං මැණිකට අරන් දෙන්න නැතුව කාට අරන් දෙන්නද? තව තියෙනව මොන මොනවද? ඒ මොනවද? මේකේ තියෙන විදියට නම් මං හිතන්නේ බොඩි වොෂ්. ඔව් ඔව්. අහා මැණිකේ ඉතින් තව මොනව සුදු වෙන්නද? ගන්න ඉතින් ක්‍රීම් එකක් ගන්නවා නම් ප්‍රශ්නයක් නෑ. ඕක නම් මදි වෙයි නේ. නෑ ඇති වෙයි. ඇති වෙයි. ඔව්. පිනා හරි අපූර්ව තැනක් තියෙනවා ඔය දෙන්නට ගැලපෙන. ඒ මොකද්ද ඔය මැණිකේ? අමුඩ ලේසු අයින් කරලා හොඳට කවර් වෙන එකක් මම හොයාගන්නම්. ඈ? අර තියෙන්නේ බඩු. ඒ මොකද්ද පිනෝ ඒ? ඈ? හරි මං ඇඳලා බලන්නද? පිනා ටිකක් ආරච්චි. දැන් හාමිනේ බැඳලා ඉන්නේ පිනාද මාවද? නෑ නෑ. ආරච්චිට මේක පිනාට වෙන එකක් දෙන්න කොහෙන්ද? මැණිකේට පුට්ටක් කාලා අපිට කෑම ටික හදලා දෙන්න පුළුවන්. නෑ මම කෑම හදන්නේ නෑ ඒක තමයි අපිට පුළුවන් වෙයි මැණිකේට කෑම ටික හදලා ටක් කාලා දෙන්න. ඒක තමයි මං අපේ වැඩ පහසු කරගන්නවා කියන්නේ ඒක. හරි. ආ බඩු ටික උඹට මහන්සි නම් ඔතනින් තියාගනින්කෝ. ඈ? මොකෝ? මේ අපේ ආරච්චි මහත්තයාගේ පින්තූරේ. යකෝ මගේ පින්තූරෙත් මෙතන ගහලා. නෑ. ඔය කියන විදියට හොඳයිද බලන්න මැණිකේ අප්පටි. ආරච්චි ඉන්නවා නම් ඉතින් මැණිකේ කොහොමත් එතන. අප්පටි මැණිකේ යම් බලන්න. ඉන්නවා මැණිකේ ඉන්නවා අප්පේ. පිනා උඹ දන්නවද අපි මේ බලන් ඉන්න මිනිස්සුන්ටත් යම් කිසි දෙයක් කියන්න ඕනේ. මොකද අපි ඉතාමත් ලාභයට බඩු මුට්ටු ටිකක් ගත්තනේ. කොහෙන්ද ගත්තේ? අපි මේ කොළඹ ෂොපින් ෆෙස්ටිවල් එකේ BMICH එකේ තියෙන. දැන් ෂොපින් ෆෙස්ටිවල් එකේ තියෙන ඔය බඩු භාණ්ඩ ගන්න විතරද නෑනේ. කෑම බීම තියෙන. නැතුව. ඔව්. බොන වර්ග තියෙන. එහෙනම්. ඔව්. හැම දෙයක්ම මෙතනින් ලාභෙට ගන්න පුළුවන්. අප්පා. දැන් මැණිකගේ හිත පිරුණද? ඔව්. බඩ පිරෙන්න කෑම කෑවද? හරි. එහෙනම් අපි බලන් ඉන්න අයටත් කියමු ලාභෙට බඩු ගන්න තියෙන එකම තැන කොහෙද? කොළඹ ෂොපින් ෆෙස්ටිවල්. යමු එහෙනම්. හරි. ස්ටාර්ට් කරලා ගනිමු. නෑ නෑ නගින්න නගින්න. නගින්න. එහෙනම් හරිනේ මැණිකේ ආරච්චි මහත්තයෝ අපි යමු නේද එහෙනම්? යමු. හරි. ආ.